ඔන්න අපි අද නිවාඩුවක් ගත කරන්න ඇවිල්ලා තියෙනවා. හරියටම අපි ඉන්නවා කිව්වොත් ඔයාලට පේනවා ඇති ලස්සන හැඩයකින් පිහිටි නවාතැනක් බෝල්ඩ් මවුන්ටන් රිසෝට් කියන එතන. ඒක පිහිටලා තියෙන්නේ ට්‍රාන්ස් කැනඩා හයිවේ තියෙන තැන. කැල්ගරි සහ වැන්කූවර් යන අතරමඟ හයිවේ එකේ. ඉතින් ඒ අත්දැකීම හරි ලස්සන අත්දැකීමක්. අපි මේක විඳලා නෑ. මේ පළවෙනි වතාවට. ඒකට කියනවා ගී ඩූම්ස් කියලා. ඒ කියන්නේ ගෝලාකාර හැඩයකින් මේක පිහිටලා තියෙන්නේ. ඉතින් ලස්සන අත්දැකීමක්. රැයක් ගත කරන්න, වීකෙන්ඩ් එකක් ගත කරන්න, ඒ වගේම චිල්ඩ්‍රන් එක්ක එන්න ලොකු පහසුකමක් මෙතන තියෙනවා. හරි ලස්සනයි. පරිසරය හරි අලංකාරයි. මෙහිදී එනවා නම් සුව පහසු log cabin, barbecue, kitchen, wifi, fire pit ඇතුළු ගොඩාක් පහසුකම් තියෙනවා. ඒ වගේම RV සහ ටෙන්ට් සයිට් එකකුත් ෆුල් සර්විස් එකක් මේකේ තියෙනවා. මෙහිදී හොට් ටබ් එකක් තියෙනවා පොදුවේ පාවිච්චි කරන්න එන තැන එන්ට්‍රන්ස් එක. ඒ වගේම පැන්ට්‍රි කැෆේ එකක් තියෙනවා ඒ අසලම. ප්ලේග්‍රවුන්ඩ්, ෆ්ලිපින්, Wi-Fi මං කලින් සඳහන් කරා වගේම, පවුලේ කට්ටියත් එක්ක, ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක, කපල් එකක් එන්න, ඒ වගේ. එහෙනම් ඔයාලට රිවර්ස්ටෝක් එනවා නම් බෝල්ඩ් මවුන්ටන් රිසෝට් කියන්ට එන්න අමතක කරන්න එපා. ඉතින් අපේ වීඩියෝ එක ලයික් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. ඉතින් නැවත වීඩියෝ එකක හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.